අලුත් ටී-ෂර්ට්ස් නැද්ද, අලුත් ඔෆර්ස් මුකුත් නැද්ද කියලා අහපු ඔයාට තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. අලුතෙන් බෙයා ක්‍රොප් ටොප් එකක් ඇවිල්ලා තියෙනවා, අලුතෙන් ටී-ෂර්ට්ස් ඇවිල්ලා තියෙනවා, අලුතෙන් 180 190 GSM වල ටී-ෂර්ට්ස් ඇවිල්ලා තියෙනවා, අලුත් ඩිසයින්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා, අලුත් ටී-ෂර්ට්ස් ඇවිල්ලා තියෙනවා. කිඩ්ස් ටී-ෂර්ට් එකේ ඉඳන් 2XL T-shirt එක වෙනකල් ගොඩාක් ටී-ෂර්ට් ලොකු කලෙක්ෂන් එකක් ගෙනල්ලා තියෙනවා. මේ පේන්නේ ඔයාලට අපේ අලුතෙන් ආපු ලොකුම ලොකු ස්ටොක් එක. මං ඔයාලට ගොඩාක් ටී-ෂර්ට්ස් අයින් කරගත්තා ඔයාලට පෙන්නන ඩිසයින්ස් මොනවද තියෙන්නේ කියලා. ඔයාලට මං පෙන්නන ඩිසයින් ටික විතරක් නෙවෙයි, ලොකුම ලොකු ටී-ෂර්ට් ලොකු ස්ටොක් එකක් ඔයාලා වෙනුවෙන් ගෙනල්ලා තියෙනවා. උඩ තියෙන අපේ WhatsApp number එක ඔයාට තියෙන්නේ ටක් ගාලා WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මොනවාද තියෙන ඩිසයින්ස් කියලා බලන්න ටක් ගාලා WhatsApp එකට මැසේජ් එකක් දාන්න තියෙන්නේ. අපි තොග දෙන්නේ, කෑලි 6 පැකට් එක දෙන්නේ. 190 GSM එකේ පැක් එක, 180 GSM එකේ පැක් එක, සයිස් එක මික්ස් එකේ එන්නේ. එතකොට අඩු අයිටම් එක සයිස් එක එකම සයිස් එකෙන් ඔයාලට ගන්න පුළුවන්. අපි බලමු අලුතෙන් ආපු ඩිසයින්ස් මොනවාද කියලා. හරි, දැන් අපි ගිහිල්ලා බලමු මං සිලෙක්ට් කරගත්ත ඩිසයින්ස් ටික මොනවාද කියලා. මං ඔයාලට පෙන්නනම් මොනවාද අපේ අලුතෙන් ආපු ස්ටොක් එකේ තියෙන ඩිසයින්ස් කියලා. යන් අපි බලමු. අලුතෙන් ඇවිල්ලා තියෙනවා බෙයා ක්‍රොප් ටොප් එකක්. මං ඒක මුලින්ම ගත්තා ඔයාලට මුලින්ම ඒ ඩිසයින් එක පෙන්වන්න ඕන හින්දා. මං මේකේ තියෙන මුළු පැකට් එකම පෙන්නන්නම් ඔයාලට මොනවාද මේකේ තියෙන ඩිසයින් එක කියලා බලමු අපි. මුලින්ම තියෙනවා මෙන්න මේක. මෙන්න මේක තියෙනවා. මේක තමයි අලුතෙන්ම ආපු බෙයා ක්‍රොප් ටොප් ඩිසයින් එක. ක්‍රොප් ටොප් නැද්ද අක්කේ කියලා අහපු කට්ටියට තමයි ඔන්න ක්‍රොප් ටොප් එකක් ගෙනල්ලා තියෙනවා. මේක ෆ්‍රී සයිස් එකක් ඇවිල්ලා තියෙන්නේ. මේකේ මිල වෙන්නේ රුපියල් 430යි. එතකොට මේක සිංගල් ජර්සි කොටන් මැටීරියල් එකෙන් කරලා තියෙන්නේ. ඔන්න එතකොට මං ඔයාලට මිල ගණනුත් කිව්වා. මේක ෆ්‍රී සයිස් එකක් එන්නේ. අපි ටක් ගාලා බලමු මොනවද තියෙන කලර් සෙට් එක කියලා. මෙන්න මේ වගේ ලස්සන වැටුණා. මෙන්න මේ වගේ ලස්සනම ලස්සන කලර් සෙට් එකක් තියෙන්නේ. ලස්සන ඩිසයින් එකක් කරලා තියෙනවා. ගොඩාක් ස්ටොක් එකක් තියෙන නිසා මං ඔයාලට ටක් ගාලා කලර් සෙට් එක පෙන්නන්නම්. මං මේ ගත්ත පැක් එකේ තියෙන කලර් සෙට් එක තමයි මං මේ පෙන්නන්නේ ඔයාලට. එක එක පාට වලින් පැක්ස් ඇවිල්ලා තියෙනවා. ඔයාලට ගන්න පුළුවන්. මං වීඩියෝ එකේ අතරතුරේ හරි ඔයාලට පෙන්නන්නම් පුළුවන් වුණොත් මොනවාද තියෙන තව තව කලර්ස් වල පැකට්ස් කියලා. ඔයාට බය වෙන්න දෙයක් නෑ. මේ වගේ ලස්සනම ලස්සන පැක් එකක් තමයි එන්නේ. මට මැසේජ් දාලා සමහර කට්ටිය අහනවා ඔයා වීඩියෝ එකේ පෙන්නපු පැක් එක දෙන්න පුළුවන්ද කියලා. එහෙම නම් බැහැ. මේ පැක් එක අපි දන්නේ නෑ කාටද යන්නේ කියලා. ඊළඟට මං පෙන්නන්නම්. ඔයාලට මං කිව්වා වගේ රුපියල් 360 ඉඳන් අපි ගාව ටී-ෂර්ට්ස් ගන්න තියෙනවා. කිඩ්ස් ටී-ෂර්ට් එකක් අපේ රුපියල් 360යි වෙන්නේ. එතකොට ලාජ් ටී-ෂර්ට් එකක් 380යි වෙන්නේ. XL T-shirt එකක් 410යි වෙන්නේ. 2XL එකක් 460යි වෙන්නේ. ඔන්න මං ඔයාලට මිල ගණනුත් කිව්වා. දැන් අපි බලමු XL designs මොනවද තියෙන්නේ කියලා. ඉක්මනට ඉක්මනට මං ඔයාලට අලුතෙන් ආපු ඩිසයින්ස් ටික පෙන්නගෙන පෙන්නගෙන යන්නම්. ලස්සන බෙයා කෙනෙක්ගේ ටී-ෂර්ට් එකක් අලුතෙන් ඇවිල්ලා තියෙනවා. මම මේ පෙන්නන ඔක්කොම අහන්න එපා මැටීරියල් එක මොකද්ද කියලා. අපි සිංගල් ජර්සි මැටීරියල් එක තමයි පෙන්නන්නේ. මෙන්න මේ ලස්සනම ලස්සන බෙයා ඉන්න ටී-ෂර්ට් එක ඔයාලට ගන්න පුළුවන්. මේක ගන්න පුළුවන්. XL size එක මං ඔයාලට මිල ගාන කිව්වා 410යි මිල වෙන්නේ. ආයිත් ඉස්සරහට එනවනේ මම මේ තොග නේ කරන්නේ. එතකොට පැකට් එකේ 6ක් එනවා. ඔයාලට තොග ගන්න කට්ටියට පුළුවන් අපිට WhatsApp එකට මැසේජ් එකක් දාලා ඕඩර් එකක් ප්ලේස් කරගන්න. අලුතෙන් බිස්නස් එකක් කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාට පුළුවන් එක පැකට් එකකින් ඔයාගේ බිස්නස් එක පටන් ගන්න. පොසොන් එකට ඔයා ටී-ෂර්ට්ස් හොය හොය ඉන්නවා නම් සුදු පාටින් මෙන්න මේ ටී-ෂර්ට් එක ඇවිල්ලා තියෙනවා තනි සුදු විතරක්. පැකට් එක ඔයාට ගන්න පුළුවන් XL size එකෙන් 410යි මිල වෙන්නේ. මං ටක් ටක් ගාලා ඉක්මනට පෙන්නන්නම්. මෙන්න මේ ටී-ෂර්ට් එකත් බලන්නකෝ. මෙන්න මේ ටී-ෂර්ට් එකක් තියෙනවා. මං ඔයාලට ටක් ගාලා සිලෙක්ට් කරගත්තා ලස්සනම ඇවිල්ලා තියෙන කලර්ස් වලින්. මෙන්න මේකත් ගන්න පුළුවන් ලබුබු ප්‍රින්ට් එක තියෙන ටී-ෂර්ට් එක. මං වීඩියෝ එකේ ආයි ඔයාලට බෙයා ක්‍රොප් ටොප් එක ආයි පාරක් පෙන්නන්නම්. ඔයාලට ආයි බලන්න ඕනේ කියලා හිතුනොත් ඔයාලට රික්වෙස්ට් කරන්න පුළුවන්. ඔයාලට සුදු පාට පැකට් එකක් ඕනේ නම් සුදු පාට තියෙන පැකට් එකක් ඕනේ කියලා රික්වෙස්ට් කරන්න පුළුවන්. එතකොට අපි ඔයාලට සුදු පාට තියෙන පැකට් එකක් දෙනවා. මෙන්න මේ වගේ ලස්සන ටී-ෂර්ට් එකක් ඔයාලට ගන්න පුළුවන්. ලොකු ස්ටොක් එකක් ගෙනල්ලා තියෙන්නේ ඔයාලා වෙනුවෙන්. ඔයාලට පුළුවන් උඩ තියෙන අපේ WhatsApp number එකට. දැම්මම ටක් ගාලා මැසේජ් එකක් දාලා ඔයාට ඕඩර් එකක් දාගන්න පුළුවන්. මේ වගේ අන්කොමන් ලස්සන කලර්ස් තමයි අපේ එන්නේ මෙන්න මේ වගේ. මේවා ඔක්කොම කොටන් මැටීරියල් එකෙන්, සිංගල් ජර්සි කොටන් මැටීරියල් එකෙන් කරලා තියෙන්නේ. ඔයාට බය නැතුව ගන්න පුළුවන්. බිස්නස් එකක් කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔයාට බය නැතුව පටන් ගන්න පුළුවන්. මොකද කොටන් මැටීරියල් එකෙන් ලංකාවේ කවුරුත් මේ මිලට ඔයාට ටී-ෂර්ට්ස් දෙන්නේ නැති නිසා. ලස්සන මල් වත්තකට ගියා වගේ මෙන්න මේ ඩිසයින් එක බලන්නකෝ. මෙන්න මේ ඩිසයින් එක ගන්න පුළුවන් ඔයාට. මේකත් XL size එක රුපියල් 410 මිල වෙන්නේ. සාමාන්‍ය XL size එක කියලා කියන්නේ මට අඳින්න පුළුවන් සයිස් එක. ආයෙත් තියෙනවා හැමෝම හැමදාම ආසයි මෙන්න මේ කිටීට. මම නම් හරිම ආසයි මේ කිටීට. අපේ 190 GSM එකේ ටී-ෂර්ට්ස් වලටත් මං ගොඩක් වෙලාවට මේ කිටීව ගහනවා. මෙන්න මේ කිටිත් ඇවිල්ලා ඉන්නවා, ඔයාට ගන්න පුළුවන්. රුපියල් 410යි මිල වෙන්නේ. ගොඩක් වෙලාවට ඔයාලා රික්වෙස්ට් කරන ඩිසයින්ස් තමයි අපි කරන්නේ. ගොඩක් වෙලාවට කිටීලා බෙයාලා තමයි ඔයාලා ඉල්ලන්නේ ගොඩක් වෙලාවට. ඒ වගේ ඔයාලා කැමති කියන ඩිසයින්ස් තමයි අපි වැඩිපුරම කරන්නේ. මෙන්න මේ ඩිසයින් එකත් ඔයාලට ගන්න පුළුවන්. රුපියල් 410 මිල වෙන්නේ. මම මේ එක දිගටම XL designs ටික ඔයාලට පෙන්නගෙන යනවා. ඊළඟට බලමු. ලස්සනම ලස්සන යුනිකෝන් ඩිසයින් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ යුනිකෝන් ඩිසයින් එකත් ඔයාලට ගන්න පුළුවන්. රුපියල් 410යි මිල වෙන්නේ. මෙන්න මේක. ඊට පස්සේ අපිට තියෙනවා ලාජ් ඩිසයින්ස් ටික. මේ තියෙන ලාජ් එකේ ආපු ඩිසයින්ස් ටික බලන්නකෝ, මේවා මාරම ලස්සනයි. ලාජ් එක සාමාන්‍යයෙන් මට වඩා කෙට්ටු කෙනෙක්ගේ සයිස් එක සාමාන්‍යයෙන් බස්ට් එක 26 වගේ ඉඳන් 30 වෙනකල් වගේ කෙනෙක්ගේ සයිස් එක. වීඩියෝ එකේ දිගටම හිටියොත් ඔයාලට හැම එකකම වගේ සයිස් චාට් එකේ ඉඳලම මම මේ වීඩියෝ එක කරන ගමන් කියනවා. එතකොට ඔයාලට ඒ සම්පූර්ණ දෙයක් දැනගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 380යි. මෙන්න මේකත් ඔයාලට ගන්න පුළුවන්. මේ ඔක්කොම කොටන් මැටීරියල් එකෙන් කරලා තියෙන්නේ. ඒක නිසා ඔයා බිස්නස් එකක් කරනවා නම් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ බිස්නස් එක කරගන්න පුළුවන්. මං ටක් ටක් ගාලා පෙන්නන්නම්. මෙන්න මේ ටී-ෂර්ට් එක මං කිව්වා වගේ හෙලෝ කිටි ගහලා තියෙන මෙන්න මේ ටී-ෂර්ට් එකත් ගන්න පුළුවන් ඔයාට රුපියල් 380යි මිල වෙන්නේ. ඒකත් ගන්න පුළුවන් ඔයාලට. උඩ තියෙන අපේ WhatsApp number එක දැම්මම උඩ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. මට මැසේජ් එකක් දාලා කියන්න එපා මම මේ බිස්නස් එකක් කරන්න හිතාගෙන ඉන්නවා. එහෙම කියන්න එපා, මම දන්නවා බිස්නස් එකක් කරන්න ආසයි, බිස්නස් එකක් කරන්න හිතාගෙන ඉන්නවා කියලා. ඔයා ඔයාගේ බිස්නස් එක අදම පටන් ගන්න. අපි දිගටම කරගෙන යමු ඒ වැඩේ. මෙන්න මේ ලස්සන ටොම් නේද ඉන්නේ? ඔව්මයි. ටොම් ඉන්න ටී-ෂර්ට් එක ඇවිල්ලා තියෙනවා. ඔයාට ගන්න පුළුවන්. මේ වගේ මං කිව්වා වගේම ඔයාලා කැමති කියන ඩිසයින්ස් වලින් තමයි අපි මේ දේවල් කරන්නේ. ඔයාලා ඉල්ලන්නේ Hello Kitty වගේ ඒවම තමයි. මං ඒකයි කිව්වේ. මේ ඇවිල්ලා තියෙන Hello Kitty තව ඩිසයින් එකක්. මේ වගේ ඩිසයින්ස් ඔයාලට ගන්න පුළුවන්. මම මේ පෙන්නුවේ ලාජ් සෙට් එක. ඒවා ඔක්කොම රුපියල් 380යි මිල වෙන්නේ. කලින් පෙන්නුවා XL designs ටික ඒවා 410යි මිල වෙන්නේ. දැන් මං ඔයාලට පෙන්නන්නම් 2XL. Sorry. මෙතන තියෙනවා තව XL වගයක්. මං ඒ ටිකත් පෙන්නලා ඉන්නම්. මට ඒ ටික මග ඇරිලා. මේකත් XL. Sorry. මේකත් XL 410යි මිල වෙන්නේ. මේකත් XL size එක. බලන්න ඔයාලට පෙන්නන කලර්ස් ඔයාලට තේරෙනවා ඇති. හරිම අන්කොමන් කලර්ස් තමයි අපි ළඟ තියෙන්නේ. බලන්න මේ පැත්තේ පර්පල් එක තියෙනවා. මේ පැත්තේ හරිම ලයිට් බ්ලූ එකක් තියෙනවා. මේ වගේ කලර්ස් තමයි ඉතින් අපේ පැකට් එකට එන්නේ. ඉතින් ඔයා බය නැතුව ඔයාට බිස්නස් එකක් පටන් අරගෙන කරගෙන යන්න පුළුවන්. මොකද මේ වගේ ලස්සනම ඩිසයින්ස් වලින් ලස්සන පාට වලින් තමයි අපේ ටී-ෂර්ට්ස් එන්නේ. ඊළඟට තියෙනවා තව එකක්. ඒකත් බලමුකෝ. මේ ඩිසයින්ස් වලින් ඔයාලට ඕන කරන, ඒ කියන්නේ ඔයාලා හිතන්නකෝ ඔයාලට මං ලාජ් ඩිසයින් එකක් පෙන්නුවයි කියලා. එතකොට ඒකේ ඔයාලට XL size එක ඕන නම් ඔයාලා අපිට මැසේජ් එකක් දාලා බලන්න. ගොඩක් වෙලාවට අපි ගාව ඒකේ XL size එක තියෙන්න පුළුවන්. නැති වෙන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට තියෙන්න පුළුවන්. මට වීඩියෝ එකේදී කියන්න බැරි වෙන්න පුළුවන්. ඒ නිසා අපිට WhatsApp එකට මැසේජ් එකක් දාලා අහන්න ඒක තියෙනවද කියලා. ගොඩක් වෙලාවට තියෙන්න පුළුවන්. මෙන්න මේකත් ගන්න පුළුවන් ඔයාලට XL size එක 410යි මිල වෙන්නේ. ඊළඟට තියෙනවා 2XL size එක. මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඉස්සෙල්ලා තිබ්බ XL design එකේ 2XL එක තියෙනවා. මං එහෙම එකක් ගත්තා ඔයාලට පෙන්නන්න මෙහෙම ඒවා තියෙනවයි කියලා. මෙන්න මේක. මේ තියෙන්නේ 2XL size එක. මේක ගොඩාක් ලොකුයි. මේක මට ගොඩාක් ලොකුයි. ඒ කියන්නේ මේක මම ඇන්දොත් ටිකක් අර බැගි ටයිප් එකට අඳින්න පුළුවන් වෙන, ගොඩාක් අත එහෙම ලොකුවට අඳින්න පුළුවන් වෙන එකක්. මේකේ මිල වෙන්නේ 460යි. මෙන්න මේකත් ඔයාලට ගන්න පුළුවන් 460යි මිල වෙන්නේ මේ ටී-ෂර්ට්ස් වල. ආයෙත් තියෙනවා 2XL design එකක්. මොකද 2XL ගොඩාක් කට්ටිය ගන්න සයිස් එකක් අපේ. ඒකත් ගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේකත් ඔයාලට පේනවා ඇති මං ඇන්දහම පෙරෝල වගේ මට. ඒවත් ගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ වගේ, ඒ කියන්නේ මේ 2XL අඳින කට්ටිය අහනවා මේ බලන්න මේ පැක් එකේ වයිට් කලර් එකකුත් ඇවිල්ලා තියෙනවා ඔයාලට. මේක රුපියල් 460 ගොඩාක් වටිනවා. චූටි බැජ් එකක් තියෙනවා. බැගි අඳින කෙනෙක්ට උනත් මේක ගොඩාක් වටිනවා බැගි අඳින කට්ටියට. මෙන්න මේකත් ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා මම මේකත් පෙන්නුවා. මං ඔයාලට පෙන්වන්න තව ගත්තා අපේ කිඩ්ස් ටී-ෂර්ට්. කිඩ්ස් ටී-ෂර්ට් තියෙනවා. මං ඒ ටිකකුත් පෙන්වන්න ගත්තා ඔයාලට. මං ඔයාලට කිව්වනේ රුපියල් 360යි අපේ කිඩ්ස් ටී-ෂර්ට් එකක් වෙන්නේ. මං ඒවායේ තියෙන ඩිසයින්ස් ටිකක් පෙන්වන්නම්. චූටි බබාලටත් තියෙන්නේ සිංගල් ජර්සි කොටන් මැටීරියල් එකෙන්ම තමයි. මං ටක් ටක් ගාලා පෙන්නන්නම්. මේ තියෙන එක ඩිසයින් එකක්. මේ තියෙන්නේ එයාලගේ තියෙන ඩිසයින්ස් තව ගොඩක් තියෙනවා. ඔයාලා WhatsApp එකට මැසේජ් එකක් දැම්මොත් ඔයාලට තියෙන ඩිසයින්ස් ටිකක් බලන්න පුළුවන්. සයිස් බලා ගන්න පුළුවන්. ඒ විස්තර ඕන දෙයක් දැනගන්න පුළුවන්. මේ තියෙන තව ඩිසයින් එකක්. තව ඩිසයින් එකක් තියෙනවා. මේ ඔක්කොම රුපියල් 360යි වෙන්නේ කිඩ්ස් ටී-ෂර්ට් එක. මෙන්න මේකක් තියෙනවා. ඔයාලට ගන්න පුළුවන්. අපි ලංකාවේ ඕනම තැනකට ඩිලිවර් කරනවා. ඊළඟට තියෙනවා අපේ 180, 190 GSM වල ටී-ෂර්ට්ස්. මේවා රුපියල් 590යි 180 GSM වල ටී-ෂර්ට් වල මිල වෙන්නේ. මං ඔයාලට එකක් පෙන්නන්නම්. මේ තියෙන්නේ 180 GSM T-shirt එකක ඩිසයින් එකක්. ලාබුබු ඩිසයින් එකක්. හැමෝම ආසාවෙන් ගන්න ටී-ෂර්ට් එකක්. මේකේ පැකට් එකේ මීඩියම් දෙකයි ලාජ් දෙකයි XL දෙකයි එන්නේ. එතකොට මේක මීඩියම් සයිස් එක මගේ සයිස් එක. එතකොට ලාජ් XL මට වඩා ගොඩාක් ලොකු වෙන සයිස් එකට තමයි තියෙන්නේ. මේකේ පැක් එක මික්ස් එකේ විතරයි දෙන්නේ. එකම සයිස් එකෙන් පැක් එක එන්නේ නැහැ. අපි තොග දෙන්නේ මේවා. ඔයාලට ඒ විදිහට බලලා කැමති විදිහට ගන්න පුළුවන්. ආයෙත් තියෙනවා 180 ඩිසයින් එකක්. මං ටක් ගාලා ඔයාලට පෙන්නන්නම්. මේකත් ඒ විදිහම තමයි. මේකත් 180 590යි මිල වෙන්නේ. මෙන්න මේ ලස්සන ඩිසයින් එකත් බෙයා ඉන ඩිසයින් එකත් ඔයාලට ගන්න පුළුවන්. මෙන්න මේ ඩිසයින් එකක් තියෙනවා. අපෙන් ඔයාලට ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා මෙන්න මේ ලස්සන ඩිසයින් එක. මෙන්න මේ ලස්සන ඩිසයින් එක ගන්න පුළුවන් ඔයාලට අපෙන්. ෆ්‍රන්ට් එක. මේ තියෙන්නේ ලස්සන ලස්සන බැක් ප්‍රින්ට් එකක් ගහලා තියෙනවා. රුපියල් 650යි මේ 190 GSM T-shirt එකේ මිල වෙන්නේ 650යි. මේකත් එන්නේ මීඩියම් දෙකයි, ලාජ් දෙකයි, XL දෙකයි පැක් එකේ එන්නේ. ලස්සනම ලස්සන කලර් සෙට් එකක් තමයි මේවට එන්නේ. හරිම ලස්සනයි. ඔයාලට බය නැතුව ගන්න පුළුවන්. ආයිත් තියෙනවා. ආයිත් තියෙනවා ලස්සන ටී-ෂර්ට් එකක්. ඒකත් බලමු අපි. මේවැ මීඩියම් සයිස් එක තමයි මගේ සයිස් එක. ලාජ් XL මට වඩා ගොඩක් ලොකු සයිස්. එතකොට 190 GSM එකේ ඩිසයින්ස් තමයි මම මේ දැන් ඔයාලට පෙන්නන්නේ. මේ ඩිසයින් එකක් තියෙනවා 190 GSM එකේ. මෙන්න මේ ඩිසයින් එකත් ඔයාලට ගන්න පුළුවන්. රුපියල් 650යි මිල වෙන්නේ. 190 GSM එකෙන් කරලා තියෙන්නේ. ලස්සනට ෆිනිෂින් එක තියෙන්න හරිම ලස්සනට නීට් එකට මහපු ටී-ෂර්ට්ස් තමයි අපි ඔයාලට සෙල් කරන්නේ. ඔයාලට මේ වගේ ටී-ෂර්ට්ස් ගන්න ඔයාලට පුළුවන් උඩ තියෙන WhatsApp number එකට අපිට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මේ තියෙන්නේ ඒකේ කලර් සෙට් එක. ඒකත් එක්කම මට තව ඔයාලට තව ඩිසයින් එකක් පෙන්වන්න තියෙනවා. ඒක යුනිසෙක්ස් ටී-ෂර්ට් එකක්. මෙන්න මේ ටීෂර්ට් එක ඔයාලට ගන්න පුළුවන් අපෙන් රුපියල් 800යි මිල වෙන්නේ. ඔයාලට මතකද දන්නේ අපේ මුලින්ම කරපු වීඩියෝ එකක් වෛරල් වෙලා ගියා. මම ඇඳගෙන ඉන්න ටී-ෂර්ට් එකක් දැකලා මම ඇඳගෙන ඉන්න ටීෂර්ට් එකක් ඒක තියෙනවයි කියලා. මේ ඒ ටී-ෂර්ට් කට් එකෙම ටී-ෂර්ට් එකක් තමයි. මෙන්න මේ ටී-ෂර්ට් එකත් ආයිත් ඇවිල්ලා තියෙනවා රුපියල් 800යි මිල වෙන්නේ. ඔයාලට ගන්න පුළුවන්. අපි ලංකාවේ ඕන තැනකට ඩිලිවර් කරනවා. මේ තියෙන්නේ ඒකේ තියෙන කලර්ස්. මේක ෆ්‍රී සයිස් එකක්. මේක යුනිසෙක්ස් ටී-ෂර්ට් එකක්. මේක ෆ්‍රී සයිස් එකක් කියන්නේ ඔයාලා කපල් එකකට වුණත් එකම විදිහට එකම කලර්ස් වලින් අඳින්න පුළුවන්. අපි ලංකාවේ ඕන තැනකට ඩිලිවර් කරනවා. තව දෙයක් මං පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ වගේ ලස්සනම ලස්සන කලර්ස් වලින් ඔයාලට ගන්න පුළුවන් බෙයා ක්‍රොප් ටොප් එක. අපේ ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට ඉතින් කැමති විදිහකට අපෙන් ඕඩර් කරලා ගෙන්න ගන්න පුළුවන්. ලංකාවේ ඕන තැනකට අපි ඩිලිවර් කරනවා. අපේ ෂොප් එක තියෙන්නේ මහරගම පරණ පාරේ සිසිර එන්ටර්ප්‍රයිසස්. නම මතක තියාගන්න. අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු.